Another year, filled with moments that became memories, challenges that became victories, and dreams that turned into reality. Together, we laughed, we achieved, we gave, and we grew. This isn't just the story of a company. It's the story of a family moving forward with one heart, one vision, and one unstoppable spirit. Here's to the journey that defined 2025. A year we'll cherish forever. අපිට මේ දුප්පත් මේ වගේ ගමක ඉන්නේ. ඉතින් අපිට ලොකු සහනයක් මේ වගේ ලැබුණ එක ගැන. ඉතින් ඔයාලට ගොඩාක් ස්තුතියි. Second Chance Travels ආයතනය අපි කවදාවත් අමතක කරන්නෙත් නෑ. ඒ වගේම හැමදාමත් ඔයාලට ගොඩාක් ආදරේ. මං හිතන්නේ ඔබ අපට අමතක නොවේවි කෙදිනකවත් මේ දරුවෝ සපත් දෙක දාන වාරයක් මතක් වේවි. ෆැමිලි එකයි කෝචුයි රුමේෂුයි තමයි අද මෙතන පැත්තට මේ රුමේෂ් අරන් ආවේ. නමුත් දැන් අද අපිට බය නෑ මොකද සෙකන්ඩ් chance ආයතනේ සම්පූර්ණ වගේම රුමේෂ්ගේ බාරයන් තියෙනවා. ඒක අද මට පුහුණු කරුවෙක් ඇදලා ඇත්තටම මට දැන් තියෙන්නේ පුහුණු කරන්න විතරයි. අද පුංචි අපට ඊටාම සතුටු දවසක්. ඒ මොකද කියනවා නම් අපගේ සෙල්ලම් මිදුල අද අපට බාර දෙනවා.
දැන් අපිට යාළුවොත් එක්ක සතුටින් සෙල්ලම් කරන්න පුළුවන්. මෙතන ළමයි 300ක් පමණ ඉන්නවා. එතකොට අපේ හැමෝගෙම හදවත් තුළ ඔබගේ ආයතනය සනටුවම් වෙලා තියෙනවා.